ගයිස්, ඔන්න ඉතින් අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ සෙත් බ්ලොග් YouTube channel එකත් එක්ක. අද ඉතින් ඔයගොල්ලන්ට ගෙන අපිත් එක්ක එකතු වෙලා මේ පාර පොසොන් එකට ගානවා භූත මන්දිරයක්. ඉතින් ඒක අපි හදාගෙන යන ටික තමයි පෙන්වන්න හදාගෙන. ඉතින් මේක හදන විදිය තමයි දැන් ඔයාලට පෙන්වන්න යන්නේ. පුළුවන් කට්ටිය එන්න. ඉතින් මේක තියෙන්නේ පොදුවේ රතු ගෙදර වත්තේ. අපි මේ හදන ගමන් ඉන්නේ. ඉතින් මං පෙන්වන්නම් මේ ඔයගොල්ලන්ට පේන මෙන්න මේ කැලෑව තුලින් තමයි අපි යන්න හදලා තියෙන්නේ. මෙහෙම තමයි යාළුවනේ යන්න තියෙන්නේ. මේ තියෙනවා මේ ගිරිසීලියා කෝටු හිටවල තියෙන මේ පාර දිගේ තමයි අපිට යන්න තියෙන්නේ. මේ පාර දිගේ මේ විදිහට යනවා. ඊට පස්සේ මෙතනින් අපි ඉතින් චුට්ටක් යන්තම් හදලා තියෙන්නේ. මේ පැත්තේ මේ පොල් අතු දාලා හදාගෙන එන ගමන් ඉන්නේ. එන්න මේ ටිකේ තමයි අපි හදන්නේ. ඒ වගේම ඒ ටික ඉතින් එක කෑල්ලක් මෙන්න මේ ටිකෙත් අපි හදනවා. මේ අපි හිතන් ඉඳ ප්ලෑන් කරලා තියෙන මෙතන මිනි පෙට්ටිය තියන්න. ඉතින් මෙතනත් අපි යක්කු දාන්න හිතන් ඉන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි භූත මන්දිරය මේ එතනට වෙනකන් තියෙනවා. මේ විදිහට මේ ඉතින් ඔන්න ඔහා මේ පාර භූත මන්දිරය ගහන්න යන්න. ඉතින් යාළුවෝ එන්න කැමති අය එන්න. ඉතින් අපි තව කැරකෙන පහන් කූඩුවක් කරන එක විශේෂයෙන් මතක් කරන්න ඕන. ඉතින් අපි නැවතත් හම්බෙමු. සුබ දවසක්.